ඔන්න ළමයි බලදිය මාකට් එකක් ඕපන් කරන්න යන්නේ. ඔයාලා ගෙවල් වලත් මේ වගේ බලදිය මාකට් තියනවද බලන්න. විශේෂයෙන් මැද පෙරදිග ගිහිල්ලා ආපු අයගේ සල්ලි ගෙවලා බඩු පෙට්ටි දාලා ඕන් දාලා තියෙන බඩු ඈ. මේක උඩ මනුස්සයෙක් යන්නොත් එහෙම මේ වයර් පැටලිලා මැරෙන්නේ. ඔන්න සති ගානක් තිස්සේ ස්ටෝර් රූම් එකක් ගැහුවේ මෙන්න මේකට ළමයි. සේල් එකක් දාන්න යන්නේ. කෑල්ලක් 150යි. කෑල්ලක් 150යි. තෝරගන්න තෝරගන්න තෝරගන්න. මේ තමා කඩේ මුදලාලි. තෝරගන්න තෝරගන්න ළමයි. ආලමිය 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 කංසමිය කංසමිය යල්ලා යල්ලා හබීබි යල්ලා තාලි පද්දල් පද්දල් යල්ලා කංසමිය කංසමිය ඔල wire කුල wire TV wire AV wire earphone charger යල්ලා යල්ලි මල්ටි ප්ලග් යල්ලා යල්ලා කුල්ල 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 සිලි සිලි යල්ලා හබීබි තාලි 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 හාලා හාලා ස හාලා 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 වාක්සෙන් කුල්ලසෙන් කුල්ලසෙන් ස ස ස ස කුල්ලසෙන් කුල්ලසෙන් ආ කුල්ලසෙන් කුල්ලසෙන් ආ තාලි කස්සරාස්. සිංහලනුත් කියලා ලංකාවේ හැමෝම අරබි දන්නේ නෑනේ. ආ ලාභයි ලාභයි ලාභයි. රුපියල් 50යි රුපියල් 50යි රුපියල් 100යි 150යි තෝර තෝර ගන්න තෝර තෝර ගන්න අද විතරයි අද විතරයි අද විතරයි. ඒ විවෑර් තියෙනවා ප්ලග් තියෙනවා මල්ටි ප්ලග් තියෙනවා. ආ හලෝ හලෝ ගන්න පුළුවන්. ඉයර්ෆෝන් තියෙනවා. බිරිඳ කීකරු නැද්ද? එහෙනම් ගහන්න මල්ටි ප්ලග් එකක් පස්ස පැත්තට අරන් ගිහිල්ලා. තව තියෙනවනේ එළිය බඩු. තව ඉවර නෑ.